ඉතින් යාළුවනේ ආයිබෝන් කියලා පිළිගන්න ඕගලන් උෂාන් බ්‍රෝ YouTube channel එකට. ඉතින් අද මම මේ වීඩියෝ ගේන්නේ YouTube channel එක පටන් ගන්න කලින් ඕගලන් මොන වගේ දේවල්ද හිතන්න ඕනි කියලා. ඇත්තටම channel එකක් පටන් ගන්න කලින් ඔයන් හිතන එක තමයි YouTube channel එක අත්විවරම කියන්නේ. මොකද ඒ හිතීම මත තමයි ඕගලන්ගේ channel එක කොච්චර දුරද යන්නේ කියලා තීරණය වෙන්නේ. මේක ඇත්ත කතාවක්. එහෙනම් අපි බලමු වීඩියෝ එක. ඉතින් යාළුවනේ ඇත්තට මොකද්ද YouTube කියන්නේ? YouTube කියන්නේ සල්ලි හොයන්න පුළුවන් නිදානයක් වගේ දෙයක්. ඉතින් YouTube කරන්න කලින් ඔයගලන් හිතන්න ඕනි මොන වගේ දේවල්ද? ඔයගලන් මුලින්ම හිතන්න ඕනි ඔයගලන්ට මොනවද පුළුවන් මොනවද බැරි කියලා. ඔයගලන්ට වැඩිම පුළුවන් දේ, ඒ වගේම ඔයගලන් වැඩිම ආසාවෙන් කරන දේ. ඒ දේ තමයි ඔයගලන් ටාගට් කරන්න ඕනි ඔයගලන්ගේ channel එක කරන්න. හැබැයි මේ ආස දේ මේ ඔයගලන්ට පුළුවන් දේ අඩු පිරිසක් කරන ඒ වගේම වැඩි audience එකක් වැඩි පිරිසක් බලන්න ඉන්නවද කියලාත් දේ ඕගලන් හිතන්න ඕනි. ඉතින් ඕගලන්ට බැරි දෙයක් ඕගලන් කරලා ඕගලන් සල්ලි මතේ නැහින්න ගත්තොත් YouTube කරන ගමන් ඕගලන්ට මේක අප්පිරිය දෙයක් වෙනවා. ඕගලන් මේක කැමති දෙයක් නම් ඕගලන් කාලයක් මේක කරගෙන ගියාම ඕගලන් දන්නේම නැතුව ඕගලන් YouTube එකේ targeted complete වෙලා ඕගලන්ට earn කරන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ඕගලන් කැමති දෙයක් මම කරන්න කියන්නේ මොකද? ඕගලන්ට නැත්තම් මේක අකමැති දෙයක් බවට පත් වෙනවා. වීඩියෝ අප්ලෝඩ් කරනවා views යන්නේ subscribers ලෙන්නේ. ඇයි මේ දේවල් වෙන්නේ? මේ දේවල් වෙන්නේ ඕගලන් මේ දේ කියන්නේ හරි audience එකකුත් නැහැ. ඕගලන් මේ දේ එච්චර ලොකු කැමැත්තකින් කරන්නේත් නැහැ. හිතන්න ඕගලන්ට පුළුවන් ලස්සනට චිත්‍ර අඳින්න. හරි මේ චිත්‍රය අමුතුම වෙනස්කමක් වෙන්න පුළුවන්. මේ චිත්‍ර අමුතුම වෙනස් විදියකට අඳින්න පුළුවන් කෙනෙක් වෙන්න පුළුවන් ඕගොල්ලන්. ගන්න ට්‍රයිපෝඩ් එක 1000ක් විතර දීලා චිත්‍රයක් අඳිනවා වීඩියෝ කරන්න. ස්ටෙප් බයි ස්ටෙප් පෙන්නන්න. අප්ලෝඩ් කරන්න. මේ වගේ ඕගොල්ලන්ට පුළුවන් මොනවද ඒ දේට ලස්සන වීඩියෝස් ටිකක් කරන්න. වීඩියෝස් දාන්නෙම නැතුව 20ක් 30ක් 50ක් අප්ලෝඩ් වුණ ගම ඕගොල්ලන්ගේ channel එකේ වීඩියෝස් රෑන්කින් වෙලා ඕගොල්ලන්ට ආවේනිකම audience එකක් හැදලා ඕගලන්ගේ views යන්න ගන්නවා. ඉතින් මං කියන්නේ ඕගලන් කැමති දේ, ඕගලන්ට පුළුවන් දේ, ඒ දේ තමයි ඕගලන් කරන්න ඕනි. audience එකත් අනිවාර්යෙන් ඉන්න ඕනි. මොකද නැත්තම් views යන්නේ නැහැ, subscribers ලෙන්නේ. හැබැයි මතක තියාගන්න මේ හදන ඕගලන් කැමති දේ අනිවාර්යෙන්ම හොඳ content එකක් තියෙන වීඩියෝ වෙන්න ඕනි. ඒ කියන්නේ හොඳ අන්තර්ගතයක්. නිකන් මේ දැන් මේ ලංකාවේ වර්තමාන කාලේ මේ දවස්වල YouTube එකේ යන දේවල් දැක්කහම කිසිම තේරුමක් නැහැ. හැබැයි ඒවා trending යනවා. ඒ වගේ දේවල් නම් කවදාවත් කරන්න හදන්න එපා. views හා සල්ලි බලාපොරොත්තුෙන් කිසිම තේරුමක් නැහැ. ලංකාවේ YouTube වලට අනාගතයකුත් නැති වෙනවා මේ කරන දේවල් වලින්. YouTube එකෙන් හදිස්සිය දැනගත්තොත් එහෙනම් මේ වෙන දේවල් ගැන ඒගොල්ලන්ට තේරුමක් නැහැ සිංහල භාෂාව ගැන. ඒගොල්ලන් මේක සිංහල භාෂාවෙන් තමයි මේ channel වල මේ videos වල title එක දාන්නේ. ඒකෙන්ද YouTube එකට මේවා recognize කරගන්න බෑ. උඩ ඇත්තට දැනගත්තොත් එහෙනම් මේ වගේ දේවල් තමයි යන්නේ කියලා. ඒගොල්ලන් කිසිම විදිහකට earn එකක් දෙන්නේ නැහැ මේ videos වලට. ඉතින් ඒ වගේ දේවල් කරන්න එපා. හොඳ content එකක් තියෙන videos හදන්න බලන්න. හිතන්න පොඩ්ඩක්. ඔයගලන්ට English පුළුවන් වෙන්න පුළුවන්. පොඩ්ඩක් හරි පුළුවන් වෙන්න පුළුවන්. ඇයි බැරි English වලින් videos කරන්න. හොඳට earn කරන්න පුළුවන් English වලින් videos හදුවොත්. මොකද සිංහල channel එකක සිංහල views වලට වඩා ඒ වගේ 10 ගුණයක් විතර earn එකක් තියෙනවා English වලින් video එකක් කරොත් එහෙම. මොකද කිව්වොත් එහෙම සිංහල channel වල අපි ගත්තොත් එහෙම වස්තිල ගෝ රැට්ටලගේ comedy video ඒගොල්ලන් 1 million පන්නන ගොඩක් videos. මේ 1 million පෙන්නුවා. ඒ කියන්නේ මෙච්චර ලොකු views කන්දරාවක් ආවොත් තමයි ඒගොල්ලන්ට හොඳ earn එකක් එන්නේ. ඇත්තටම ඊට තමයි earn එකක් එන්නේ. ඒ වුණාට English වලින් ඕගොල්ලන් video එකක් කළා views 20000ක් 30000ක් පන්න ගත්තොත් එහෙම නැත්නම් 10000ක් පන්න ගත්තොත් එතන හොඳ earn එකක් තියෙනවා. මේක කරන්න බැරි දෙයක් නෙමෙයි. English වලින් videos කරන්න පුළුවන්. දැන් අද කාලේ Google තියෙනවා. ඔයගොල්ලෝ search කරා content එකක් හොයාගත්තා. හොඳට පොඩ්ඩක් පාඩම් කරගත්තා. නැත්නම් මොකක් හරි මම ඔයගොල්ලන්ට මගේ channel එකේ වීඩියෝ එකක් කරලා තියෙනවා. video footage, ඒ කියන්නේ video clip ගන්න website ගැන මේ video clip ටිකක් download කරා. ඒකට හරියට English වලින් content එක
දාලා ඕගලන්ගේ සවුන්ඩ් එක දාලා කියන විදිහට දාලා වීඩියෝ ක්ලිප් එකක් හදුවා නම් ලස්සන ඒ වගේ වීඩියෝස් කරලා අප්ලෝඩ් කරාම දන්නේම නැතුව views එනවා. ඉතින් මං කියන්නේ ඉංග්‍රීසි වලින් පුළුවන් නම් වීඩියෝස් කරන්න බලන්න. බැරි නම් කරන්න එපා. කරන්න පුළුවන් නම් කරන්න හොඳම දෙයක් තමයි ඒක. මොකද හොඳ earn එකක් ගන්න පුළුවන්. මොකද US UK ඒ වගේම ඔයගලන්ට බ්‍රසීල් ඒ වගේ හොඳ earn එකක් ගන්න පුළුවන් countries වල audience එකක් හැදෙනවා මේකත් එක්ක. මම කරන හින්දා කියන්නේ. ඉතින් ඒකෙන්ද ඒ වගේ දේවල් පුළුවන් නම් try කරලා බලන්න. ඒක හොඳ දෙයක්. ඊළඟට මම ඔයගලන්ට කියන්න තියෙන්නේ ඕගලන්ගේ channel එකේ title එක ගැන. channel එක හදන දවසට title එකක් හදන්න එපා. channel එක පටන් ගන්න කලින් title එකක් හිතන්න. ඕගලන් කරන්නේ travel ගැන නම් travel කියන වචනේ මේ ඕගලන්ගේ channel එකේ title එකට තියෙනවා නම් channel එකේ name එකට තියෙනවා නම් ඕගලන්ගේ channel එක search වීමේ හැකියාව වැඩි වෙයි. මොකද මේ channel එක ගැන අවබෝධයක් එනවා subscribe කරන කෙනාට උනත් මේක channel travel ගැන කරන්න කියලා. example travel with චතුර, travel with vibe ඔහොමම channel තියෙනවනේ. මේ ඔක්කොම travel කියන වචනේ තියෙනවා. ඒ travel ගැන කරන හින්දා. හරිද? ඉතින් ඒ වගේ ඕගලන්ට පුළුවන් නම් ඕගලන් කරන වීඩියෝ වලට සම්බන්ධ විදිහට ඕගලන්ගේ name එක හදන්න. ඒකත් වැදගත් දෙයක්. ඒක හිතන්න channel එක පටන් ගන්න කලින් මං කියන්නේ. ඕගලන්ගේ channel එක චිත්‍රාන්දිනයක් ගැන කරනවා නම් art සම්බන්ධ කරලා වචනයක් දාලා channel එක කරන්න. art ශ්‍රී ලංකා මොකක් හරි එහෙම. ටෙක්නොලොජි කරනවා ටෙක් කියන ශ්‍රී ලංකා ටෙක්. එහෙම ටෙක්නොලොජි ගැන සම්බන්ධ කරලා name එකක් හදන්න. ඒ වගේ title එක හැදුවාම ඕගලන්ගේ channel එකට ගොඩාක් වැදගත් වෙයි. rank වෙන්න subscribers ලා එන්න. අනිත් දේ තමයි ඕගලන්ගේ channel එක ඕගලන් දැන් channel එකක් ඕගලන්ට හිතන්න ඕගලන්ට ආවේනික ability එකක් skill එකක් තියෙනවා. but ඕගලන්ට video editing skill එකක් නැහැ කියලා හිතනවා නම් සමහරක් අය නැත්තන video editing skill එකක් ඕනේ නැහැ. මට ඇත්තටම video editing skill එකක් තිබ්බේ නැහැ. but මම YouTube එකෙන් ඉගෙන ගත්ත කොහොමද video edit කරන්න කියලා. Premiere Pro ඔහොම software ගොඩාක් තියෙනවා. මම ඒවා use කරලා මමම video edit කරලා මම ඉගෙන ගත්ත ගොඩක් දේවල්. ඉතින් මම කියන්නේ ඕගලන්ට video editing skill එකක් ඕනේ. ඇත්තටම දැන් කාලේ නම් ඕගලන්ගේ mobile phone Android phone එක use කරලා Play Store එකේ තියෙන ඕන තරම් video edit කරන app තියෙනවා. මේ app එකකින් game එකක් නැතුව video edit කරන්න පුළුවන්. ඉතින් මම කියන්නේ video editing skill එකක් තියෙන්න ඕනේ. ඕගලන්ට උමනා නම් ඕගලන්ට game එකක් ගහන්න පුළුවන් කියලා ගැම්මක් තියෙනව නෑගේ. game එක ගැව්ව හැකි phone එක උනත් use කරලා. ඉතින් මම කියන්නේ දැන් මේ මම කිව්ව දේවල් ඕගලන් හොතර මතක තියාගන්න. මේ මතක තියාගෙන මේ ගේම ගහන්න. එතකොට මේ මම කිව්ව දේවල් අත්‍යවාරමක් විදිහට යූස් කරලා channel එක පටන් ගන්න බලන්න. මම ඊළඟ වීඩියෝ එකෙන් ඕගලන්ට කියන්නේ කොහොමද channel එක පටන් ගන්න එක මම තුන්වෙනි වීඩියෝ එකට යටතේ කරන්න ඊළඟට කරන්නේ මම දෙවෙනි ටියුටෝරියල් වීඩියෝ එක. ඒ වීඩියෝ එක මම කියනවා කොහොමද ටයිටල් එකක් හරියට හදාගන්නේ කියලා. දැන් මම ටයිටල් එක ගැන ටිකක් විස්තරයක් කිව්වා. නමුත් මම සම්පූර්ණයෙන්ම හරියටම ටයිටල් වෙනම කැටගරි යටතේ ටයිටල් එකක් හදාගන්න එක ගැන ඊළඟ වීඩියෝ එකෙන් කියා දෙනවා. ඉතින් ඕගලන් දැන් මම මේ කිව්ව දේවල් අනුව දැන් ඕගලන්ට අයිඩියා තියෙන්න ඕනි. ඕගලන්ට දැන් දැනටම ඕගලන්ට කල්පනා වෙන්න ඕනේ මට මොනවද පුළුවන් මට මොනවද බැරි. ඒ වගේම මොන වගේ කට්ටියක්ද මට මේකට කැමැත්තෙන් ඉන්නේ ලංකාවේ මේ වගේ දේවල් කරන්න තව කොච්චර කට්ටියක් ඉන්නවද මෙහෙම දේවල් අවබෝධ තියෙන්න ඕනි. වීඩියෝ එඩිටිං ලෙවල් ඕගලන්ට කොච්චර හොඳට වීඩියෝ එඩිට් කරන්න පුළුවන්ද, වීඩියෝ එඩිටිං ස්කිල් යම්ම නැද්ද, කම්පියුටර් ගැන නොලෙජ් යම්ම නැද්ද, එහෙම දේවල් ගැනත් ඕගලන්ට අවබෝධයක් එන්න ඕනි. ඉංග්‍රීසි පුළුවන්ද, ඉංග්‍රීසි බැරිද, ඒ අනුවත් ඕගලන්ට channel කරන්න පුළුවන්. ඒ ගැනත් පොඩ්ඩක් හිතන්න. ඊළඟට ඕගලන්ගේ අනිත් දේ ඕගලන්ට කියන්න ඕනේ අනිත් දේ තමයි YouTube කරන කොට ඕගලන්ට ස්ට්‍රෙස් එනවා. ටෙන්ෂන් එකක් එනවා. ඕගලන්ට හැම වෙලේම හිතනවා මොබයිල් ෆෝන් එක ගත්තා. views කීයද? subscribers ලා කීයද? පෑම් එක බලන්න හිතනවා. ඕක අත්දැකීමෙන් දන්න channel කරන කට්ටිය. ඕගලන්ට එහෙම හිතනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න මට එහෙම හිතනවා කියලාවත්. මට නෑ එහෙම හිතනවා. ඒකයි මට හිතුණා. දැන් නම් ටිකක් අඩුයි. ඉතින් මෙහෙම මේ වගේ දේවල් ටිකක් අවුල්. මේව නැති කරගන්න ඕගලන් schedule එකක් හදාගන්න. දවසකට මම මේ ටයිම් එකට තමයි වීඩියෝ එකක් හදන්නේ.
මේ ටයිම් එකට තමයි වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නේ. මේ ටයිම් එකට තමයි YouTube ගිහින් මගේ views කොච්චරද subscribersලා කීයද watch time කීයද කියලා බලන්නේ. මේ වගේ දේවල් schedule එකක් හදාගත්තාම ඕගලන්ගේ ටෙන්ෂන් එක නැති වෙනවා. මේ ටෙන්ෂන් එක නම් හදාගන්න එපා. මේ ටෙන්ෂන් එක ටිකක් අවුල්. ඒකට රැට එලි වෙන යාමටත් ඇහැල්ලා බලන්න හිතනවා views කීයද subscribersලා කීයද කියලා. මේක නැති කරගන්න. මේක ටිකක් අවුල් දෙයක්. ඒකින්ද channel එක පටන් ගන්න කලින් මම කියන්න තියෙන්නේ stress tension හදාගන්න ඕනේ නැහැ. ආතල් එකේ ගේමක් ගහන්න කරන්න. මොකද YouTube journey එක ලොකු journey එකක්. live එක පුරා මේක කරන්න පුළුවන්. හැබැයි ආසාවෙන් කරන්න පුළුවන් ලොකු මාර්ගික මේ තියෙන්න ඕනේ මේ දේ. ඒ කියන්නේ එක දිගට හැමදාම වීඩියෝ අප්ලෝඩ් කරගෙන දවස් 365 වීඩියෝ අප්ලෝඩ් කරනවා. මට දවස් අවුරුද්දට 365යි වීඩියෝස් මට ලොකු earn එකක් ගන්න පුළුවන්. එහෙම නෙමෙයි. මුල් කාලේ පොඩ්ඩක් ඉක්මනට වීඩියෝ අප්ලෝඩ් කරන් පස්සේ සතියකට එකක් වගේ අප්ලෝඩ් කරගෙන ගේමක් ගහන්න පුළුවන් ඕගලන්ට ගේමක් නැතුව. ඉතින් මේ ජර්නි එක හරියට යමු එහෙනම් මම ඕගලන් හොඳටම දන්නවා මගේ channel එක වීඩියෝ එඩිටිං YouTube updates AdSense social media මේ වගේ මම කරන්නේ. ඉතින් ඕගලන්ට මේ වීඩියෝ ගොඩක් වැදගත් වුණා නම් ඒ වගේ මොන වගේ දේවල්ද මගේ ඉස්සරහට මොන වගේ වීඩියෝස් දෝනි කියලා අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ comment කරන්න අමතක කරන්න එපා. please අනිවාර්යෙන් වීඩියෝ එකට like එකකුත් දාන්න. comment කරන්න share කරන්න YouTube ගැන හොඳට ඉගෙන ගන්න එහෙනම් යාළුවනේ. එහෙනම් තවත් දවසක හමු වෙමු. bye.